හෙලෝ, මේ ඉන්ටර්නෙට් එකේ ත්‍රී වීල් එකක් දාලා තියෙනවා විකුණන්න. ඒක තියෙනවද තාම? ආ ඔව්, ත්‍රී වීල් එක තියෙනවා. ආ මේ මට ත්‍රී වීල් එකේ විස්තර ටිකක් දැනගන්න පුළුවන්ද? මේකයි මහත්තයෝ, මට සල්ලි ටිකක් ඕන වෙලා රට යන්න හදිසියක් වෙලා මම ත්‍රී වීල් එක දුන්නා ෆිනෑන්ස් එකට. සල්ලි ටිකක් ගත්තා. මං දැන් ගෙවාගෙන යන එක්කෙනෙක්ට මං ත්‍රී වීල් එක දෙන්නම්. මට අතින් ලක්ෂයක් දෙන්නකෝ. ආ එහෙමද? මේ මට වාරිකේ පොඩ්ඩක් කියන්න පුළුවන්ද? මහත්තයෝ වාරිකේ නම් වැටෙන්නේ 15,800යි. ඔයාට වාරික 30යි කියවන්න ඉන්නේ. ආ එහෙමද? මං ආවොත් නම් එන්නේ ඉතින් වැඩේ කරන්නම් බලාගෙන තමයි. අද ආවොත් වැඩේ කර හැකිද? අවුලක් නෑ. මම නම් ඉන්නේ දඹුල්ලේ. මහත්තයා කොහෙද ඉන්නේ? ආ මං ඉන්නේ නම් මීගමේ. හරි අවුලක් නෑ. මං දැන් එන්නම්කෝ. හරි ඔයා එන්න. මේ මං අටවනියක් ගහලා දෙන්න. ඔයා තියෙන ෂේප් එක ගෙවන් යන්නනේ. Thank you so much. Hello. Hello, මේ ඔයා දැන් කොහෙද ඉන්නේ? මේ මං නම් දැන් ඉන්නේ ගිරිඋල්ල හරියේ. හෙලෝ, ඇටෝනි එක හදලා තියන්නම්. මගේ අතේ තියෙන දැන් 10000යි. ඔයා තව 10000ක් දාන්න. ඔයාට මගේ ඇකවුන්ට් නම්බර් එක දාන්නම්. ඒක දාලා තිබ්බැන් පස්සේ ඔයාට නිවාඩු වෙලා ගෙනියන්නම් තියෙන්නේ. ආ ඇටෝනිය ගහන්න ඒ කියන්නේ සල්ලි යනවද? මං ඔයාව දැකලත් නෑ, දන්නෙත් නෑ. මෙහෙමයි ඉතින් අපි තියෙන කමකට මේ වීල් එකක් ගන්නව නෙමෙයි ඉතින්. ගේමක් ගහගන්න තමයි මේ අපි ඉතින් වීල් එකක් අරගෙන මේ උපරිම try එකක් දෙන්නේ. ඉතින් මේ අනේ මචං රවට්ටන්න නම් එපා, මේ මං සල්ලි දාන්නම්. අවුලක් නෑ. මිනිස්සුන්ගේ දුක මට හොඳටම තේරෙනවා. මට බොරුව වංචා අපි ගාව නෑ මහත්තයෝ. මගේ අතේ තියෙනවා නම් ඇත්තටම මහත්තයාට මං දෙනවා. හා හා ඔහොම ඉන්නකෝ ලයින් එකේ. මේ මං ඔයාට දැන් දැම්මා 10000ක්. බලන්නකෝ ආවද කියලා. හරි මහත්තයෝ. සල්ලි නම් වැල්ල තියෙන්නේ. හරි ඔයා එන්නකෝ. ඔබ අමතන අංකයෙන් ප්‍රතිචාරයක් නොමැත. කරුණාකර පසුව අමතන්න. ඔබ අමතන අංකයෙන් ප්‍රතිචාරයක් නොමැත. කරුණාකර පසුව අමතන්න.